මමට වීඩියෝ එකක් එවුවම දැක්කද ඒක? ඔව් මම දැක්කා. අපේ මිනිස්සුන්ට මචං යථාර්ථයට වඩා මොකක් හරි දෙයක් ඔය අපි කිව්වොත් ඔය බොරු සුපර්ස්ටිෂස් කියලා කියන්නේ. සුපර් නැචරල්. ඒ කියන්නේ සුපර් නැචරල් සුපර්ස්ටිෂස් ඒ කියන්නේ පේන්නේ නැති දේවල් මචං දෙවියෝ භූතයෝ අනම්මනම් ඒ දේවල් හරි ලේසියෙන් මචං ප්‍රොමෝට් කරන්න. ඔව් අපිත් කරමු. ඔව් ඒක තමයි. අපිත් කරමු දෙක තුනක්. මේකයි සරල මේ වීඩියෝ එක වෙන්නේ කට්ටියට මොකද්ද මේ කියන්නේ කියලා තේරෙන්නේ නැත්තා. අහන මට වීඩියෝ එකක් කිව්වා අර නෝමල්ම දුක අහන වීඩියෝ එකක්. දුක අහද්දී මේ එකෙක් පොරක් ඇවිල්ලා උට පිරිසක්වල ජීවීන්ගේ මොකද්ද සීන් එකක් දන්නවා කියලා ඌත් එක්ක කතා කරනවා. ඌ කියනවා පිරිසක්වල ජීවීන් අපිට වහ දානවලු, මිනිසුන්ව කනවලු, එහෙම එවුන් ඉන්නවලු. එහෙම කතාවක් කියන. දැන් මන් දන්නේ නැහැ ওই සීන් එක ලහිරු කිව්වේ ඔය තනිකරම කියන්නේ ඔය ජුපිටර් සෙන්ඩින් කියලා ෆිල්ම් එක මේ කතාවල ඌ කියන්නේ. ඒව තත්ත්වයක් තමයි ලංකාවේ තියෙන ලක්ෂ ගාණක් views තියෙනවා. නේ මේ අපිට නෑ. උදේ පාන්දර නැගිටලා මේ මොන හරි දෙන්න හදලා ඒත් නෑ. හරි ක්‍රින්ජ් එන්න ඕන ක්‍රින්ජ් එන්න. හරි හරි. මුලින්ම බහමු ඊයේ පෙරේද කවුද මේ ආතලකින් බහමුකෝ. ආතමල සීන් නෑ ආතලක පස්සට දාමු. Microsoft ලාගේ තියෙන මචං open source programming environment එක .net කියලා. ඒක C# C++ ඒවා ඔක්කොම තියෙන්නේ. මේක මචං අලුත් feature එකක් ආවා 2021 මයි වල ආවේ. මේක තමයි මචං feature එක තමයි hot reload කියලා මචං. hot reload එකෙන් කරන්නේ app එක run වෙනකොට run time එක වෙනස් කරන්න පුළුවන් build එක අවුල් කරන්නේ නැතුව. හරිද? ආපහු recompile කරන්නේ නැතුව. Visual Studio 2022 රිලීස් කරන්න හදනකොට ඒගොල්ලෝ කියනවා අපි මේක දෙන්නේ Visual මේ Studio 2022 තියෙන අයට විතරයි. Visual Studio කියන්නේ සල්ලි දීලා ගන්න තියෙන එක. ස්ටුඩියෝ එක VS කෝඩ් නෙමෙයි Visual Studio මේක ඊට මේ සල්ලි දීලා ගන්න අයට විතරයි තියෙන්නේ අනිත් අයට දෙන්නේ නැහැ කියලා. ඒක ඒ කියන්නේ ඒක ලොක් ඒ ෆීචර් එක ලොක් කරලා තියෙනවා Visual Studio 2022 වලට විතර. ඊපස්සේ මේකට කමියුනිටි එකේ කේස් ඇදලා මේක ඕපන් සෝස් නේද එහෙමයි එන්න ගේමක් ඇදලා අන්තිමට කිව්වා අපේ ෆීචර් එක සම්පූර්ණයෙන්ම කෝඩ් එක ගලවලා අයින් කරනවා Visual Studio වලින් දැන් ආපහු රිලීස් කරාට පස්සේ ඔයගොල්ලන්ට ආයෙ ඒක පාවිච්චි කරන්න පුළුවන් කියලා. බලපා කමියුනිටි එකේ හයිය ඕපන් සෝස් එකේ පොඩ්ඩක් ටොක්සික් සීන් එකක් තියෙනවා කොහමද නේ? ඔව් ඒක තමයි අපි ඔක එදා ඕපන් සෝස් කතාවේදී ලොකුවට කිව්වා. ඒක තියෙනවනේ edge integration එකයි eco mode කියලා එකයි නේ. එතකොට browser එකේ ඇතුලේ තියෙන එක features වලට කියන්නේ task manager එක දාලා පෙන්නනවා. එතකොට Microsoft Edge එක කොච්චර use කරනවද ඔක්කොම ඒකේ මෙන් කරලා තියෙන මචං browser එකේ utility network services CPU process utility storage render crash pad ඔය ටික ඔක්කොම වෙනම තියෙනවා මචං. ඒ කලින් තියන්නේ අර සර්විස් එක නමක් විතරයිනේ තියෙන්නේ මොකක්ද කියලා හොයන්න බෑනේ. ඉතරහට එන එකේ ඒක ඇතුලේ තියෙන සර්විස් ටික ඔක්කොම කඩලා පෙන්නනවලු. මේක අපි දැනට දීලා තියෙන්නේ ටාස්ක් මැනේජර් එකට Windows මේ Microsoft Edge එකට විතරයි. අනිත් ඒවාටත් දෙයි. ඒක මම හිතන්නේ අනිත් ඒවාට එයි කියලා මචං. ඔය දැන් ඔය Edge එක ප්‍රොමෝට් කරන්නේ නගලන්නේ. ඔව්. දැන් ඉතින් third party කට්ටියටත් හදන්න පුළුවන් නේ. නෑ ඒගොල්ලෝ තෝ හදයි. දැන් ඒ third party කියනකොට තමයි මතක් වුනේ Windows subsystem for Android. ඒක feature එක තියෙනවා මචං. ගොඩක් අයට enable කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ තියෙනවා නම් මේ version Windows 10 version එක Windows 10? ඔව් Windows 10 version 10 ඒක 11 එකේ නේ නෝගේ. ඔව් කෝඩ් එකෙන් ඇක්ටිවේට් කරගන්න පුළුවන් PowerShell එක. ස්ටෝර් එකෙන් link එක අරගෙන PowerShell එකේ run කරන්න විතරයි තියෙන්නේ. එතකොට download වෙනවා. step ගොඩක් තියෙනවද කරන්න? step 3යි තියෙන්නේ මචං. link එක දාන්න මෙන්න මෙතන තියෙනවා කරන හැටි. ඒට පස්සේ කියලා දෙන මචං Apple ලා ඒගොල්ලෝ notch එක දීලා තියෙන්නේ ඒගොල්ලන්ට වැඩිපුර screen real estate එකක් දෙන්නයි කියලා. ඕක දාන්නම මචං මේ කට්ටිය එක designers ලා එක දේවල් දාලා තිබුණ Twitter එකේ මං ගිහලා බැලුවා. ඒක මචං අර කර්සර් එක යන විදිහ ඒගොල්ලෝ එක විදිහට හිතලා තියෙනවා. කර්සර් එක යන විදිහ කියන්නේ mouse pointer එක බා. ඉතින් ඒ notch එක තියෙද්දි මොකක්ද ඒකට බලපෑම? අන්න ඒක තමයි. ඒ කියන්නේ එක්කෙනෙක් දාලා තියෙනවා කර්සර් එක mouse pointer ඒ mouse කර්සර් එක mouse pointer එකේම mouse pointer එක notch එක පිටිපස්සේ යනවා. ඒ කියන්නේ එතෙන්ට ගියාට පස්සේ notch එක අසුලේ හැංගෙනවා mouse pointer. හරිද? එහෙම වෙන්න පුළුවන්. දෙවෙනි එක එතෙන්ට ගියාට පස්සේ මචං වමෙන් හරි දකුණෙන් හරි ආවට පස්සේ එතන skip වෙලා යනවා. ඒ කියන්නේ එතන මොකක්වත් display එකක් නැති එතන මොනවක් නැහැ නැති pixel ටිකක් විතර වගේ සිංගල එක අස්සෙන් ගිහලා එහා පැත්තට එනවා. ඒ විදිහට. ෆිල්ම් යනකොට notch එක වටේ යනවා. වටේ යනවා කියන්නේ ඒකේ කොහොමද එහෙම? notch එක දැන් අපි mouse pointer අරයි යනවට බං display එක වටේ display එක වටේට යන්න පුළුවන් අපිට mouse pointer අරගෙන. රවුමට යනවා. ඒ වගේ notch එක ආවින් යනකොට notch එක අර කියන්නේ පල්ලෙහෙන්. පල්ලෙහෙන්. පල්ලෙහායි යනවා. එතන මොකක් හරි අර ගලක් තියලා වගේ වහලා ඒ ගල වටේ යනවා වගේ. හරි එතන මේකක් තියෙනවා. එතන ඉහාට බැරිය එකක් තියෙනවා යන්න බෑ. හරි බැරිය එකක් තියෙනවා. ඔය ඉම්ප්ලිමන්ට් තුන දාලා තිබුණා. ඕකෙන් කොයිකද කියලා හරියටම තාම දැක්ක කවුරුත් පෙන්නුවේ නැහැ. මේක බලන්න ඕනේ වීඩියෝ එකක හරි. කවුරු හරි දැක්කොත් අපිටත් කියන්න. ලොකු සීන් එකක් ගිහිල්ලා තියෙනවා. මොකද්ද Apple ලගේ මේ ඒත් Apple ලගේ මේ අද Apple එක වැඩි. Apple ලගේ iPod
iPod එක ආපහු අවුරුදු 20කට පස්සේ iPod එක තියෙනවලු මචං උන්ගේ සයිට් එකේ සේල් කරන්න. කීයදද? පොඩි දැන් බලලා කියන්නේ. ඒක දාලා තින්නේ බං අර මේ මිනිස්සු තාම හිතාගෙන ඉන්නේ මියුසික් කිව්වට පස්සේ iPod එක ගනලු. iPod touch එක මචං $199 ඉඳලා තියෙන්නේ. සවුන්ඩ් ක්වොලිටි ඇති නේ සාපේක්ෂව ටිකක්. සවුන්ඩ් ක්වොලිටි තියෙන මේක ෆෝන් එකක් වගේම තමයි පෙනුම. ඒ කියන්නේ බං මේ තාම අර මරණ සර්කිට් එක තියෙන්නේ. නෑ අලුත් මේ මොකද්ද 256GB storage එකක් තියෙනවා. එහෙම තියෙනවා. පොඩ්ඩක් වැඩි කරලා. එහෙම තියෙනවා. පොඩ්ඩක් වැඩියෙන් තියෙනවා. A10 chip එකක් තියෙනවා. A10 chip එකෙන් iPhone 7 එකට ආපු එක මම හිතන්නේ. ඒකට ආපු chip එකත් එක්ක තියෙන්නේ. හොඳයි ඉතින්. පෙනුමත් ඉතින් iPhone 7 එකක් වගේ තමයි. ඒගොල්ලෝ කියනවා මචං ඕක දාන්න හේතුව අවුරුදු 20කටත් පස්සේ iPod එක තාම තියෙන්නේ ඕක මොකද කියලා හේතුව කිව්වොත් එහෙම ඒගොල්ලෝ කියන්නේ මිනිස්සු හිතාගෙන ඉන්නේ තාම මියුසික් කියන්නේ iPod එක සම්බන්ධයක් තියෙනවා කියලා. මියුසික්. අනික මේ ඉස්කෝලවල ළමයි සමහර ඉස්කෝලවල ළමයි ඕක පාවිච්චි කරනවලු මන් තාමත්. ඕකට ඇප් එහෙම දාගෙන පාවිච්චි කරන්න පුළුවන් Wi-Fi. US වල වගේ ළමයි ඒක තාම පාවිච්චි කරනවලු. මේ ටෙක් නිවුස් එක නෙමෙයි නිකන් එකක් තියෙනවා. මේ අර පෝල් වෝක ඉන්නේ. ඔව්. පෝල් වෝකගේ දුව බැඳලා. හරිද? දැන් තාත්තා නෑනේ බං. තාත්තා නෑනේ බං. වින් ඩීසල් තමයි එක්කන් ගිහලා තියෙන අර අරන් යනවනේ මේ මනමාලි වෙහි චාරිත්‍රාක් තියෙනවනේ තාත්තානේ අරන් යන්න ඕනේ. මේ වදින්දි වින් ඩීසල් තමයි අරන් ගිහලා තියෙන්නේ. ඒකනේ අර වෝල්ස් ඒ කට්ටි ඉමෝෂනල් වෙලා. මේ අරඹ විෂුවල් ස්ටුඩියෝ ගැන කිව්වා නේද? ඒක මේ වෙබ් වර්ෂන් එකක් ඇවිල්ලා තිබ්බා. මට ඒක කියන්න බැරුණා ටිකක් කල් ඇවිල්ලා හැබැයි. ඒ VS Code එක. VS Code එක ඔව් ඔය වෙබ් එකක් තිබ්බේ නේද? දැන් වෙබ් වර්ෂන් එකක් තියෙනවා. වෙබ් වර්ෂන් එකක් තියෙනවා. ඒක කලින් ඉඳලා තියෙනවා මචං. ඕක කියන්නේ මේ අපේගේම රිපොසිටරි එකකට මොකට හරි ගියයි කියලා GitHub එකේ. GitHub එකේ ගිහිල්ලා වෙලා අපි රිපොසිටරි එකක් දැන් ඕපන් කරලා වෙලා දැන් මොකක් හරි normal රිපොසිටරි එකක් ඕපන් රිපොස්ටරියට ඇතුළට ගිහිල්ලා වෙලා ඩොට් එක ගැහුවා ඩොට් බටන් එක ගැහුවට පස්සේ කෙලින්ම ඕපන් වෙනවා මචං මේ GitHub dev එක. GitHub dev එක එන්නේ වෙබ් එඩිටර් එක. GitHub dev එක මචං මේකක් තිබුණේ. Visual Studio Code එක browser-එන් බලන්න කරන්න පුළුවන් එක තමයි තිබුණේ. ඒක කලින් තිබුණා. අලුතෙන්ම ඇහිලා feature එක තමයි මචං vscode.dev. vscode.dev කියන එක. මේක මචං අර GitHub dev එකේ තිබ්බ එක වගේම තමයි VS Code එකම පුළුවන් අපිට පාවිච්චි කරන්න browser එක ඇතුලේ. මේක කෙලින්ම මේ file access උත් තියෙනවා. ඕන දෙයක් කරන්න පුළුවන්. ඔයගොල්ලන්ට අර repository එක ඇතුලේ මොනවක් කරන්න තු කෙලින්ම බලන්න ඕන නැත්නම් ඕන කෙලින්ම යන්න ඕන repository එක GitHub එකේ තියෙන ඕන මේක. ගිහලා ඒක ඇතුලට link එක load වුණ ගමන් dot button එක බලන්න. එතකොට කෙලින්ම VS Code එකක් open වෙනවා. ආට කෙලින්ම ඒක ඇතුළේම කෝඩ් ඒ බලන්න පුළුවන් කෝඩ් එකයි ඔක්කොම ටික ඒක ඇතුළේම එඩිට් කරන්න ඔක්කොම කරන්න පුළුවන්. හරි. Razer. Razer එකේ මචං RGB මාස්ක් එකක් රිලීස් කරලා තියෙනවා. RGB for more FPS කියලා. මෙහෙම කේසයක් තියෙනවා මචං. ඔය Razer එකේ සමහර වෙලට ප්‍රෑන්ක් කරනවා මචං. අප්‍රේල් පරින්දර එහෙම මේ සමහර ප්‍රොඩක්ට් එළියට දානවා. ඒවා ඇත්තටම නෑ. මේක නම් තියෙනවා මචං. Zapier. ZEPHYR තම Zapier නේ Zapier සැපර් කියන එකක් දන්නේ සැපර් ඩොලර් 99.99 ඩොලර් 100කට තමයි මේක අයින් කරලා තියෙන්නේ මේක ඒ කියන්නේ ඒකේ ෆෑන් එකකුත් තියෙන ඇතුලේ 4200 RPM 6200 RPM තියෙන මොඩල් දෙකක් තියෙනවා මචං. තව තියෙනවා 99ක් බැක්ටීරියා ෆිල්ටරේෂන් එෆිෂියන්සි එකකුත් තියෙනවා. ලංකාවේ කොල්ලෙකුත් මේ જાති එකක් හැදුවා මචං. මං උට කිව්වා ඔක හදලා මම්බට එව්ව නේද? මං දැක්කා ඔව්. මං කිව්වා උට ඔක හදලා අපන් කියලා කට්ටිය ගණී කියලා ඌ වැඩි මේ කියන්නේ ලංකාවේ අමාරු වෙනවා මම දෙයක් කර හැබැයි ඒක කොහොමද බැටරි ඒ කියන්නේ ඒක බැටරියක් එල්ලන් යන්න ඕනේ නැත්නම් ෆෝන් බැටරියක් තියෙන්නේ හදලා ෆෝන් බැටරියක් හදලා Arduino වලින් ඒක හදලා ඒ කියන්නේ මේක 615 මිලියන් කලර්ස් එකම තියෙන මේක RGB අර රවුම් දෙකක් තියෙන දෙපැත්තේ අර නිකන් අර නිකන් sci-fi එකක් වගේ sci-fi look එක තියෙන $99 මචං normal version එක N95 filter දෙකක් තියෙනවා කියලා කියන්නේ තුනක් තියෙනවා. එතන හොද පාවිච්චි කරන්න පුළුවන්. ෆිල්ටර් තියෙන ෆිල්ටරේ අයින් කරා ඒ කියන්නේ දැන් ෆිල්ටර් එක අයින් කරලා ආයෙ අපිට ෆිල්ටර් දෙකක් අරගෙන දාගෙන පාවිච්චි කරන්න පුළුවන්. අන්න එහෙම මාස්ක් එකක් තමයි මම මෙහෙටත් ඕනේ. මේ එහෙම එක ගන්න නැහැ නෙවෙයි. $99 බේසික් මොඩල් එක. අනිත් එක 149.99 150යි. N95 ෆිල්ටර් සෙල් කරන වෙනම 10 set 10ක් විකුණනවා $29.99 30කට. ඔන්නවා තියෙන ඔන්න හද කරන වැඩ ඔක සර්ච් කරලා බලන්න Zapier එක. YouTube scene එක උඹට මගහැරුණා ඒක දවසක් කියන්න බැරුණා. YouTube එකේ අර මේ malware scene එක phishing campaign එකක් යනවා කියලා. එදා අපි කිව්වා අපි රෙකෝඩ් කරාට ගියේ නෑනේ සින්. රෙකෝඩ් ඒක කියන්නම්. ඒක Russian
හැකිම් ෆෝරම් එකේ දාලා තිබුණා තියෙනවා මචං ඇඩ් එක. අවුරුද්දකට අවුරුදු 2019 තමයි දාලා තියෙන්නේ. මේක මචං මේ කඩලා කරලා තිබුණේ ඒ කියන්නේ ඒක තියෙනවා ටියර්ස් දෙකක්. පළවෙනි ටියර් එක ලයිට් ඇඩ්වර්ටයිසින් දෙක ෆුල් ස්ටැක් ඇඩ්වර්ටයිසින් කියලා. ඒක තියෙන්නේ මේ ජොබ් ඩිස්ක්‍රිප්ෂන් දෙකක් දාලා තිබුණා. register Gmail account, send account, attacker performance, social engineering to trick to target to download in the malware. ඔය විදිහට සීන් ටිකක් තියෙනවා. ඒ ටික කරාට පස්සේ මචං සයිට් ඒ කියන්නේ උගේ account එක උස්සනවා. උගේ account එක උස්සලා ඉවර වෙලා මේ ඒකෙන් ඇඩ් දානවා. ඔය ලින්ක් කරලා තියෙනවානේ මේ හැමදේම. ඒ කියන්නේ Google account එකට ලින්ක් කරලා තියෙනවානේ. ඕක ලංකාවේ කීප දෙනෙක්ට වුණා මටත් මැසේජ් කරලා තිබුණා. ගන්න try කළා ගන්න බැරි වුණා දෙක තුනක්. ඊට පස්සේ මේකෙදි මචං ලයිට් ඇඩ්වර්ටයිසින්గ్ ගේ 125ක් මේ රෙවෙනියු එක දෙනවා හැකර්ට. ෆුල් ස්ටැක් ඇඩ්වර්ටයිසින්గ్ ගේ 170 රෙවෙනියු එක දෙනවා. මේකෙදි කරන්නේ account එක උස්සලා මේකෙන් අර බොට්ලා හදලා ඒ වගේ මේගොල්ලන්ගේ අර එක එක වීඩියෝස් හදලා ඉවරලා මේව මචං ප්‍රොමෝට් කරනවා. ප්‍රොමෝට් කරාම කට්ටිය බලනවනේ ඒ රෙවෙනියු එක තමයි බුම් බෙදාගන්නේ කට්ටිය. මේක මචං account 15000කට ආසන ප්‍රමාණයක් මේගොල්ලෝ දැනට දැනගෙන ඉන්නවා. මම නම් හිතන්නේ ඊට ගොඩක් වැඩි ඇති කියන්නේ නැහනේ. හැක් කරලා හැක් කළා මචං මේක මාස් ඇටැක් එකක් විදිහට ගිහලා තියෙන ලෝක පුරාම දැනට හොයලා තියෙනවා කියලා ආරංචි විදිහට තියෙනවා. මේගොල්ලෝ කියන්නේ නැහැ කොච්චරද කියලා ආරංචි විදිහට මිලියන ගානක්ලු මචං. මේක මිලියන කීයක්ද කියලා හරියට දාලා නැහැ මේ ආටිකල් එකේ. ඒ කියන්නේ මේ අන්තිමට මේ account මචං වැඩේ කළේ වුණාට පස්සේ මචං විකුණලා තියෙනවා $3 ඉඳලා $4000 අතර. මේ account channel හොඳේ YouTube channel $3 ඉඳලා $4000 අතර මේව ඩාර්ක් වෙබ් එකේ විකුණලා තියෙනවා. සමහර හැකර්ස්ලා කැම්පේන් එක මචං එක්කෙනා $10000කට වඩා හොපු අයත් ඉඳලා තිනවා මචං එක්කෙනා. මේක ලොකු සීන් එකක් කියලා තියෙනවා. මේකත් එක්ක මේ බොට්ලා යන අවුලකුත් තියෙනවා. අපිටත් ආවනේ සීන් එකක් මං කිව්වා එන විදිය. අපි ඒක try එකක් දාන්නත් අර හදන්න පුළුවන් එකම ක්‍රමේ channel ID එක වෙනස් කරන එක විතරයි. නැත්තම් බෑ. නැත්තම් ටික දවසක් සද්ද නැතුව ඉන්න ඕන. ID එක වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ අර නම්බර් එනවනේ. ID එක කියන්නේ අපි දැන් custom URL එක දැම්මට ඒකේ උන්ගේ අර නම්බර් එකක් එනවා. ඒක ජීවිත කාලෙටම ඒක තමයි. ඒකට දාලා තියෙනවා නම් මොකක් කරන්නම දෙයක් නැහැ. කරන්න දෙයක් නැහැ. අන්තිමට කරන්න තියෙන්නේ ටික දවස් සද්ද නැතුව ඉන්න ඕනේ. ඒවට රිප්ලයි කරන්න නැතුව. ලයික් අන්ලයික් එක හයිට් කාට පස්සේ අඩු වුණා බා. මේ දැන් එන්නේ නැහැ. දැන් අඩුයි. දැන් මේ දැන් නම් මං හිතන්නේ මේ ඇත්තටම මිනිස්සු වෙන්න තිය අන්ලයික් කරන දෙකක් කොහොම එනවා මේ. එහෙම අන්ලයික් එන්නත් එපැයි. අරක එහෙම නෙමෙයි. අරක ස්පෑම් එකක් නේ. අරක කියන්නේ එකපාරට කෙලින්ම හතක්. ඒ කියන්නේ එකපාරට දැම්ම ගමන් 20 ගානක් එක සැරයක් 20 ගානක් ආව. ඊට පස්සේ ටික අඩු වෙගෙන යනවා. බොට් එකක් වෙන්න බෑ. අරකට යනවා. ඊට පස්සේ ලයික් එකට මාරු වෙනවා. ඒ හින්දා ඒකයි අපි හිතුවේ ඒක ස්පෑම් එකක් කියලා. දැන් අන්ලයික් ලයික් එක හයිට් කාට පස්සේ මොකක් හරි උන් ඩිටෙක්ට් කරගන්න ඇතිනේ. ඒ කියන්නේ ලයික් එක පෙන්වන්නේ නැහැ. ඒ හින්දා මේක මොකක් හරි එහෙම කරලා ඒක අඩු වුණා. Netflix එකේ මචං Halloween එකට වෙනම කැටගරි ටිකක් ඕපන් කරලා තියෙනවා. දැන් ඕගොල්ලන්ට ඒක නිකන් ගියාට බලා ගන්න බෑ. පින් කෝඩ් එකක් තියෙනවා. ඒ ටික ගහන්න ඕනේ. තියෙන ආටිකල් එක දාන්න. ඒ ටික බලා ගන්න පුළුවන්. horror favorite, family, Halloween treats එහෙම කැටගරි ගොඩක් තියෙනවා. TV එක නම් ඒ කියන්නේ Android TV හරි smart TV එක නම් ඕගොල්ලෝ යන්නේ. ඒ ක්ලික් කරලා ගිහලා ඒ කෝඩ් එක ගහන්න ඕනේ. ඊට පස්සේ තමයි unlock වෙන්නේ. PC එක නම් ක්ලික් කරපු ගමන් කෙලින්ම අතෙන්ට යනවා. මම ඒක දාන්නම් යට description එකයි අර Windows 11 එකේ subsystem Android එකයි ඒ දෙකම link WSL එක ඒ දෙකම මම දාන්නයි යට. එහෙනම් හරි. මම ජිම්නේට යන්න ඕනේ. හෙට හම්බෙමු.